सुबह दवासा के मोट में इतनी गोटा दवासा पराकू ना उन्हें रेसिपी का करेंगे ना इन्ना इतनी वन मांग आदे हादपुर रस्सा में रस्सा ड्रिंक के काके मंदे तंग अतुरु पसा के ना तम्मा यो वाले टमें वीडे करेंगे ना इन्नी तिंगे ना दिगे टमें माते कर रहन्दिला इन्ना कहो मंदे में अतुरु पसा हादाने कियला बालाने में अतुरु पसा हादागा ना पी मुली में जेली पैकेट कर जेली हादागा ना वे नवा इतनी जुड़ेम पाना हाक जेली अरगत्ते इतिम मम अरगत्ते रोस पाटिक वलट कमति पाटा गण पोलवन मेकट इट पसे उनुतर दाल मेक फ्रिज के तीयला जेली मुलिम हदला तीयागण ओनी तिंग मेक बलला वालट पोलवन वाल कमति पाट की मेक जेली इलांक कोटासन तल कमति पाट दल लसरट मेक हदला तीयागण थिंग ए हिंदा गेदरे ना मुत्तंटुना संग्रह करान पोलवार नेकम पाट अद्दाल हदागन्ना पोलवार इतिम मट हितुना मेक पाट देखा करगिन हदाने कई वाल देखे का पाटाय रोस पाटाय देखम तीयना इतिम अद अलुते नेकतु वेच्चाले किना ना मगे चैनल एकट मगे चैनल एक सब्सक्राइब करगिन मैं अन्न अध्यापनिक वचन वेदगत्वन वीडियोस डे इन माय लाइफ वीडियोस मंग अत्थदा बलन कैम रेसिपीस मगे चैनल के दिगटम अरगिन एनो इवगेम यालुवंटत मगे चैनल एक शेयर करन्न कियला आदरणीय इल्लीमक तियेना ईट पास्से मेन्न मे विदियट मे जेली टिक ओक्कोम दियेनकल एवा करला मम फ्रिज एके तियला मम मेतन 100 ग्राम 50ක් අරගෙන एक लिपे तियला एक तंब गन्न तमाई हदन्ने एक वहेन्न मे विदियट वतुर दाला मेक विनाडी 5ක් විතර लिपे तियागेन तंब गन्न तमाई हदन्ने लिपे पत्तु करला पोड्डा मेक मम हेंदि गानमा मेक तेंबिला एनकल मे रेसीपी एक एक विदियट हदागन्न पुलुवन पोडि पोडि वेनस्कम करला हरिम रसट तिबुना इतिन एवत मम ओयालट इस्सरहट आपहु तव तव वीडियोस वलिन अरगेन एन्न मुलिम मे सौ टिक पोंगल एनकल शूट्टक वेला तियागेन इन्नवा ईट पस्से मेक मम हेंदि गान्न पटन गत्ता मेन मेवागे मे सौटिग मेहम पेनवा दिन तव चुटा मट मेक तंबगन ओने हिंदम पोड मेक मेहम हेंदिगत एलनगतिवा थिंक मे विधिट मेक बुब्बुलू दागेन नटागेन एनवा इट पश्य मेक मेहम तव चुटा हेंदिगल आपहु तव अतरटी गद्दमा तव अतरटी गद्दाल मेक मे विधिट तव दुरट तंब गन्न तमाई मम हदन्ने इतिंग मेवेलावट वाल जेलियक हदने का फ्रिज के तीयला जेलियक हदेन्न लांगेला हो हदुनट पास्से मेवडे करनोडं गोडक होंदाई मुकद नेत्तं जेलियक हदन काल अपिट बलागेन इन्न मेनवा इतिंग एक एक केनाय गेदर दिन फ्रिज एक अन्नो मे जेलियक हदन वेला वेनस वेन्न पुलुवन हिंदा जेलियक हदेन्न तीयला एक हेदन किट्टू वेला हेदुवनं अपिट इक्मनटम मेक हदला रस बलन्न पोयदान इतिन विनाडी 5කට ඉතර පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ ඊට පස්සේ මම කරන්නේ මේක වාජනයකට දාලා අරගන්නවා ඊට පස්සේ මේක සෝදලා ගන්න ඕනේ ඉතින් මේක පෙරා ගන්න ගාම සෝද ගන්නත් පොළොවන් මට මෙතන එක රෙකෝඩ් කරගන්න අපහසුයි අපේ ගෙදර ඉතින් ඒ හින්දා මම මේක කරේ මෙහෙම වාජනයකට අරගෙන මේක ජෙලි එකක් වගේ ඇවිල්ලා තියෙනවා මේකේ තියෙන ජෙලි සෙවල ගතිය යන්න මම මේක පස් පාරක් විතර සෝද ගත්තා මුලින්ම මම මේක මේ විදිහට මේ වාජනයට එකතු කරගත්තා මොකද මම මේ වාජනය තමයි මගේ මේ ඩ්‍රින්ක් එක හදන්නේ මේ විදිහට අල්ලලා බලන්න සෙවල ගතියක් මේකේ තියෙනවා ඉතින් ඒ හින්දා මම මේක කීප වතාවක් يعني පස් පාරක් විතර සෝදලා ගෙනාවා මෙන්න මේ විදිහට තමයි එතකොට මේ සවු එක පේන්නේ ඊට පස්සේ මම මේ සවු එක පාට කරගන්න තමයි හදන්නේ නැතන තමයි මම ඔයාලට ඉස්සලා පාට දෙකක කතාවක් කිව්වේ ඉතින් මම කහ පාට තමයි මේ සවු එකට දාන්නේ ඔයාලට බලවන් කැමති නම් රෝස පාටම දාලා හදාගන්නත් රෝස පාට ජෙලි එකක් ගත්තා ඉඳා ඉතින් ඒක ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව කරන්න පුළුවන් ඒ වගේම තමයි පාට දෙකකින් උනත් ජෙලි හදාගෙන මේකට දාගන්න පුළුවන් තවත් ලස්සනයි එතකොට ඊට පස්සේ මම මේක සම්පූර්ණයෙන්ම මෙහෙම කලවම් කරගන්නවා
කලවම් කරලා මේක ටිකක් වෙලා තියෙනවා ජෙලි එක හැදෙන්න ටිකක් ඔන්න මෙන්න තියලා තමයි මං හදාගත්තේ සම්පූර්ණයෙන්ම ජෙලි එක හැදෙන්නේ දැන් අනිත් එක තමයි මෙතන සවුවල පොඩි රසණයක් තියෙනවා පිලිපින් බාලනේ සෝදලා අරගත්තේ ටිකක් චුට්ටක් ඇරෙනකල් මේ විදිහට මේක කලරින් එක දාලා මෙහෙම තියලා තියා ගන්නවා ඔන්න දැන් මං අරගත්ත මගේ ජෙලි එක සෙට් වෙලා තියෙන්නේ ඊට පස්සේ මම මේක පිහියක් දාලා චෝටියට කොට කොට කපා ගන්න තමයි හදන්නේ ඉතින් ඔයාලා ගාව හතරස් භාජනයක් තියෙනවා නම් පැතලි එකක් ඒකට දාලා හදා ගන්න එතකොට මේ කොට කොට කපා ගන්න පහසු වෙනවා මේක ඉතින් හරිම විදිහේ කොටු කැපෙන්න ඕනේ නැහැ පොඩි පොඩි කෑලි කඩා ගන්න තිබුණා නම් ඇති මොකද මේ ඩ්‍රින්ක් එකට අපි දාන්නේ මේකේ පොඩි පොඩි කෑලි කඩලා නිසා මං ඉතින් මේක කොටු හැඩයට කපලා ආයතන චුට්ටක් අනික අතලටත් කපනවා මොකද මගේ භාජනයේ චුට්ටක් උසයි ඒ හින්දා ඊට පස්සේ මේ විදිහට මම මේක එනම පැත්තකින් තියාගෙන ඊළඟට මං අරගන්නවා මම සව් කලරින් දාලා හදාගත්ත භාජනය අරගන්නවා ඊළඟට මෙන්න මේ විදිහට දැන් මේක මෙහෙම තියනවා දැන් චුට්ටක් හයි වෙලා වගේ තියෙන්නේ හැබැයි ඒක හදාගන්න පුළුවන් හැඳි ගාලා ඊට පස්සේ මම මේකට දානවා ෆ්‍රිජ් එකේ තියලා අරගත්ත කිරි මිලිලීටර් 300ක් ඉතින් මම මෙතන ගත්තේ කිරිපිටි දිය කරලා සීනි හැඳි දෙකක් දාලා ෆ්‍රිජ් එකේ තියලා අරගත්තේ ඔයාලට මේකට ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන් මිලිලීටර් 300ක් තමයි මම ගත්තේ මේක ඔයාලට මේ දාන ප්‍රමාණය නඩු වැඩි කරගන්න පුළුවන් ගෙදර ඉන්න පිරිසත් එක්ක සව් ප්‍රමාණය වුණත් වැඩිපුර දා ගන්න පුළුවන් තවත් රසට ගන්න ඉතින් මේක ටිකක් වෙලා මෙහෙම හැඳි ගන්න ඕනේ එතකොට තමයි අර සව් එකේ අර එකට ඇලිලා තියෙන ගතිය අයින් වෙලා සව් එක හොඳට දිය වෙලා එන්නේ ඉතින් මම මෙතන සීනි කලින් දිය කරේ ඇල් වතුරේ දිය වුණාට කූල් වතුරේ සීනි දිය වෙන්නේ නැති හින්දා හැබැයි මට එතනදී සීනි රස මදි කියලා හිතුණා ඒ හින්දා මම තව සීනි මේස හැඳි දෙකක් එකතු කරා සීනි කැටවල රස හරි එයි කියලා බයි දිය වෙන්න හොර ගතියක් තියෙනවා සීතල වතුරේ සීනි මෙන්න මේ විදිහට මෙහෙම හැන්දෙන් මෙහෙම අරගෙන බලනකොට සව් ටික ලස්සනට තියෙනවා ඉතින් සව් මීට වඩා වැඩි ප්‍රමාණයක් දැම්මනම් සව් ටික මීට වඩා ගොඩක් පේනවා ඉතින් ඔයාලට පුළුවන් වුණා සව් වැඩිපුර දාලා කිරි අඩුවෙන් අදලා ඔයාලටගේ රස පරිදි මේක හදලා ගන්න ඊට පස්සේ මම මේ ජෙලි ටික ජෙලි කැට කැට එනවනේ මේ ජෙලි කැට කැට මේ මිශ්‍රණයට එකතු කරනවා අර පිහියෙන් කපලා තිබුණ හින්දා ඒක පහසුවෙන්ම මේ ජෙලි මිශ්‍රණය කපලා අරගන්න පුළුවන් මේ විදිහට මේක සම්පූර්ණයෙන්ම එකතු කරනවා ඉතින් ඔන්න මේ වෙලාවේ ඔයාලට කැමති නම් පාට දෙකකින් ජෙලි හදලා පාට දෙකේම ජෙලි වුණොත් මේකට එකතු කරන්න පුළුවන් එහෙම වුණොත් තවත් ගොඩක් ලස්සන වෙනවා ඉතින් මේක මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම කලවම් කරන්න තමයි තියෙන්නේ ඊට පස්සේ ඔයාලට ඔන්න මේක පුළුවන් ආහාරයට ගන්න. ඉතින් හරිම රසයි. ෆ්‍රිජ් එකේ තියලා ගන්න පුළුවන්. දැන් මේක හදපු ගමන් කනවා නම් පුළුවන් සීතල තියනවා. එහෙම නැත්නම් දිගටම ෆ්‍රිජ් එකේ තියලා තියා ගන්න පුළුවන්. ඉතින් හරිම රසවත් අතුරුපසක්. ඉතින් ඔයගොල්ලන්ට අතුරුපසක් විදියට විතරක් නෙවෙයි ඕනම් විදියකට මේක ගන්න පුළුවන්. ඉතින් හරිම රසයි. ඉතින් මෙන්න මේ විදියට මම මේ පොඩි आइसक्रीम कन कपेट दाला जेली सऊ कत कर हरी मरसा कंडल आलू तेजी का कराला दी मिन्ना हेमोट शुभदास